Hey, hello friends, welcome back to my channel. ඉතින් ඔන්න මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ ice horror game එක. ඉතින් බං easy දාලා play කරන්න. හරිද? Okay, let's go. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. පොඩි ටච් එක ගන්න දෙන්න තියෙන්නේ. එහෙම එකක්වත් කරගන්න බැරි නම් මොක්කුද බං උඹලා. ගහපන් ෆෝන් එක පොළවේ. එහෙම කරගන්නවත් බැරි නම්. අනිවාර්යෙන් සබ් පාර දීලා ලයික් පාර දීලා ගමු හොඳේ. අයිස් කියන්නේ වැරදි විදිහට හිතන්න එපා. අර අයිස් නෙමෙයි, මේ අයිස් කියන්නේ ගේම් එකකින් නම. කඳ නැති ගොම්ම ගොන් අවතාරයක් ඉන්නේ. හරි බං. ඉතින් එළම. ඉතින් මේ දැන් ඔයගොල්ලන්ට පෙනේ මං පෙන්නන්නම්. මගේ කලින් රෙකෝඩ් ඇප් එක නැති වුණා. ඒක හින්දා මම මේ අලුත් රෙකෝඩ් ඇප් එකකින් රෙකෝඩ් කරන්න ආවුන් වෙනවා. ඒක හින්දා මේ මම රෙකෝඩ් කරන රෙකෝඩ් ඇප් එක සවුත් උයි හරිද? ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරන්න රෙකෝඩ් ඇප් එක X record. X recorder එක හොඳයි. ඉතින් මේ ලයිට් නිවුනි පත්තු වෙන්නේ. ඒ අවතාරය අපේ ළඟම ඉන්නේ. තව පොඩි දෙයක් කියන්න තියෙනවා. දිලිසෙන ඒවා විතරයි අරින්න පුළුවන්. අපට හොයන්න තියෙනවා මලු 12ක්. හරිද? මලු 12ක් හොයන්න තියෙනවා. ඉලක්කම් අරන්. ලෝක බෝල කරකැවෙනවා. බය කරනවනේ ඉතින්. පැත්තේ නෑ හරිද? නියමයි. එතන මුකුත් නෑ වැඩක් නෑ. ඒක හින්දා වැඩක් නෑ. එතන මුකුත් නෑ. නියමයි. ඉතින් මේ ඇස් වලින් කරන්නේ හොල්මන ඉන්න තැන. ඒ කියන්නේ කඳ නැති අවතාරේ ඉන්න තැන අපිට බලා ගන්න පුළුවන්. මං ඒක ඔයගොල්ලන්ට පස්සේ කියන්න. දැන් ඉස්සෙල්ලා ගිහලා ලයික් කරාද බං? මොකද්ද බං ඉතින්? හිතන් තියෙන ලයික් බං කුහ කරන්න එපා, ඔක ඔබලා දාපන්. අම්මා ඒ ඇස් හොල්මන. ඔය ඉන්නේ. ඔතන තමයි මං ඉන්නේ. හරිද? ඉතින් අපි පොඩි කතා දාගෙන ඉමු. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න බැරි නම් අඩු ගානේ ලයික් එකක්වත් දාන්න. කෝ මොකද්ද බං ඉතින්? ගන්න ඔය ලයික් බටන් එක තියෙන්නේ. ඔය පොඩි ටච් එකක් දෙන්න බැරි අපි ෆෝන් එකේ නැති ටොයිට් නැති වැඩේ මොකද්ද? ෆෝන් එක විසි කරලා දාන්න. හැබැයි මම වග කියන්නේ නෑ හොඳේ. ඒ කියන්නේ ලයික් පාරක් දාපන්. මේ මූ මුගේ ආච්චි මූ තාම යන්නේ නෑනේ. මොන රෙද්දක් වෙන්නද බං? අන්න ගියා. දැන් මේ මෙතනින් තමයි අපිට පැනලා යන්න තියෙන්නේ හරිද? මේ තියෙන්නේ ගෙදර මැප් එක. බලන්න. කොහේ එනවද? මෙහෙට නෙන්නේ. හරියට හරි. මෙහෙට. මේක පුදුම වද යන්නේ බං තියෙන්නේ මොන පැත්තක්ද මේක? ඇයි යන්නේ? යන්නේ කොහෙට ගිහින් පහළට ගියා. අපි එන ෂේප් එකේ දුවමු. දුවමු දුවමු දුවමු. මේ පැත්තෙන් යන්. ඕකේ. මේ දිලිසෙන ඒවා විතර අපට අරින්න පුළුවන්. වෙන ඒවා අරින්න බෑ. මුකුත් නෑ. මෙතන හැම දැක්කෙත් නෑ. පොතක් තියෙනවා. හරි කොහොම හරි දැන් අපි මලු 12න් 10ක් හොයාගෙන තියෙන්නේ. අපිට කියතක් හම්බුණාද? මට මතක නෑ. ඇහැක් නෑ. ඇහැක් හරියට මෙතන දෙකක් තියෙනවා. හම්බුණාද? හම්බ වෙලා. මේ මොකද්ද මේ? මේ පවුලන්නේ. පුංචි පවුලේ රත්තරන්. මේ පොඩි දූ, මේ ලොකු දූ. මේ අම්මා මේ තාත්තා. ඔකට තමයි මං හිතන්නේ කියන්නේ පුංචි පවුලේ රත්තරන්. හරි බං ඉතින් මේ මොකද්ද කියනවා නම් දැන් ඔයගොල්ලන්ට ක්‍රියාවෙන් ඔයගොල්ලෝ පෙන්නන්න. ආ හිටපු තැනටම ආවා.. එහෙනම් මචං බොක්ක හරියට හරි. මචං බොක්ක නැහැ, බොක්ක නැහැ, දුවපල්ලකෝ. තා පොඩ්ඩෙන් අහු වෙනවා. ඉතින් ඔන්න මං කම්බැක් එකක් දුන්නා. හරිද? කට්ටිය කම්බැක් එකක් ඉල්ල ඉල්ල හිටියේ. ඔන්න කම්බැක් එක මං ගෙන ආවා. බලමු. යන්න පලයන් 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 ටක් ගාලා යනවකෝ. පුදුම වදයක් තියෙන්නේ. තාම ගිහිල්ලා නෑ. අන්න යන්න. එහෙනම් අපි ගියා. අපි පයින්නවා, පයින්නවද? පයින්නවා. ඔහොම පල්ලෙහාට වෙලා හිටු. මං පයින්නවා. දැක්කනේ පැනපු හැටි. ඔන්න ඕකට තමයි කියන්නේ. මුකුත් කියන්නේ නෑ. ඉතින් ඊසි මෝඩ් තමයි මං ප්ලේ කරේ. හරිද? මොකද්ද ඒ ආවේ? අන්න ආයේ මොකද්ද දෙයක් ආවනේ. ඕකේ. හරි මං ඉතින් ඊසි මෝඩ් එකෙන් තමයි ප්ලේ කරේ. හරිද? එහෙනම් අදට වැඩේ ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඕකේ.